ලොගෝස් මට එකයි ලියන්නේ රැපක්. සොහොනක නැගීද හරවත් ගී හඩක්. ධාරණ එළියට දානවා ඉවසන්න බෑ මටත්. හඩ නැති ප්‍රශ්නයක් වෙලා පේනවා හෙටක්. ඇහෙන්නම මං ගැන අවිජ නෑනේ හොදක්. ගුණවත්කම ඕනද තියෙද්දි තෘෂ්ණා ලොවක්. බුදුගෙයි වැඩිම ලක් කරාලු දැරිවිය මවක්. නිදියානේ රජවරු නෑ යුද්ධෙට මාර බියක්. වේයන් වේයන් උඹ කතාව චරිතේ කරත් හෙට කුසගස් සමාජෙම බොරුවේ. අදත් අවල් මනසින් නැතාම හිතුවේ පොරක් උඹත් මමත් මේ පොළවේ. වේයන් වේයන් උඹ කතාව චරිතේ කරත් හෙට කුසගස් සමාජෙම බොරුවේ. අදත් අවල් මනසින් නැතාම හිතුවේ පොරක් උඹත් මමත් මේ පොළවේ. පෙර ඉඳන් කියනවා උඹලා මුහුදේ ආරම්භේ. කාලය චොක්ස ආලෝකය තුන්හි භාවේ. කියන්නේ විස්තර පිස්තිස් පුරවන් ඔළුවේ. මනාප මත ඉස්කෝලේ පොත් පිරවේ. අනන්තය කැපසිටි විශ්වය බලා සිටි ගග කිදියෙන් පිරි පුරව ගන්න ඇයි බැරි කරගින් සත්‍යවාදී අතරපන් මිත්තවාදී තල්ලපන් ජේතවාචි වේයන් යොක්ජවාදී අසත්‍ය අර්ථවාදී ඇයි අපි භේදවාදී එකයි හැදුනේ තරාදී. වේයන් වේයන් උඹ කතාව චරිතේ කරත් හෙට කුසගස් සමාජෙම බොරුවේ. අද තව මනසින් නැතාම හිතුවේ පොරක් උඹත් මමත් මේ පොළවේ. වේයන් වේයන් උඹ කතාව චරිතේ කරත් හෙට කුසගස් සමාජෙම බොරුවේ. අද තව මනසින් නැතාම හිතුවේ පොරක් උඹත් මමත් මේ පොළවේ. රාග රති තණ්හා හොඳයි පැවැත්මට පාසලෙන් ගෙදර ගෙදරින් අයත් සමාජෙට සිරිමත්ගේ හොඳ විතරයි වැදගත් පොතට හිගන කොල්ලගේ කවුද ඉන්නේ ගුණ වයන්නට අධ්‍යාපනය ඕනේ බොරුව ප්‍රධානේ මේක සාපයක් නේ මානවයාගේ පැවැත්මේ විලෝපිකය වන්නේ ජාති බෙදන් ඉන්නේ යුද්ධ කරන් දින්නේ මොනද බන් ලැබෙන්නේ? වෙඩි තියා මරන්නේ වේදන සමයිනේ ඉඩද සම්පත්ද ඕනි උසස මනස නේද ඇත්ත ඉහළ කමියුනිකේෂනේ කරපන් මනුෂ්‍ය භීෂණේ නිමාව ශිෂ්ටාචාරයේ. බිය හඳුනනවා ජීවයේ ආරම්භෙම අනු හැඩ උන්නේ රැකෙන්න පරිණාමයේ විරු මානවය විරුද්ධ ලිංගයට ජෝඩු කෙරු පසු අවියක් ගත්තේ බඩ පුරවන්න දරු. වේයන් වේයන් උඹ කතාව චරිතේ කරන් හෙට කුසගස් සමාජෙම බොරුවේ. අද තව මනසින් අපි නෑ හිතුවේ පොරක් උඹත් මමත් මේ පොළවේ. වේයන් වේයන් උඹ කතාව චරිතේ කරන් හෙට කුසගස් සමාජෙම බොරුවේ. අද තව මනසින් අපි නෑ හිතුවේ පොරක් උඹත් මමත් මේ පොළවේ. පොළවේ. පොරක් උඹත් මමත් මේ පොළවේ..